තනින් පල්ලෙහාට ටී-ෂර්ට් එක දාගන්න පුළුවන්ද කියන දේ මේවා හරි පොඩි දේවල්. හැබැයි මමත් ඒක එක්ස්පීරියන්ස් කරපු හින්දා මම ඒ දේ කියන්නේ දැන් මම කස්ටමර් කෙනෙක් විදිහටනේ ඒක පර්චේස් කරේ. ඉතින් මගේ බිස්නස් එකේ මගේ කස්ටමර් කෙනෙක්ට ඒ බෑඩ් එක්ස්පීරියන්ස් එක යන්න ඕනේ නැහැ. ඒක හින්දා තමයි මම ඒ දේ අනිවාර්යයෙන්ම චෙක් කරේ. හායි. ඔයාලද වීඩියෝ එකේ thumbnail එක දකින්න නැතිනේ. ඉතින් මම අද වීඩියෝ එක පටන් ගන්න කලින්ම ඔයාලගෙන් ප්‍රශ්නයක් අහලා ඉන්නම්. ඔයාලා සෙල් කරන ප්‍රොඩක්ට් එකේ හරි සර්විස් එකේ හරි ඔයාලගේම කස්ටමර් කෙනෙක්ද? ඔයා කස්ටමර් කෙනෙක් විදියට ඔයාගේ ප්‍රොඩක්ට් එක පර්චේස් කරන්න යනකොට නැත්නම් සර්විස් එක ගන්න යනකොට ඒකට ඇත්තටම කැමතිද? ඒක ඇත්තටම මට ෆීල් වෙනවද? ඔයා ඕන කෙනෙක් විදියට නෙවෙයි කස්ටමර් කෙනෙක් විදියට. අන්න ඒක තමයි බිස්නස් එකට වටිනම කෑල්ල. හරිද? ඉතින් එතකොට අපි අද කතා කරමු ටී-ෂර්ට් බිස්නස් එක ගැන. දැන් ඔයාලගේ ටී-ෂර්ට් බිස්නස් එකක් කරනකොට ඇත්තටම අද වෙද්දි බලන්න කාට හරි ගිහින් කිව්වොත් මම ටී-ෂර්ට් බිස්නස් එකක් පටන් ගන්නවා. මම ටී-ෂර්ට්ස් වලට DTF print කරලා සෙල් කරන බිස්නස් එකක් පටන් ගන්නවා කියලා කිව්වොත් කාටම හරි වාගේ මොකද්ද යාගෙන් එන එක? අයියෝ එහෙමද? අද හැමෝම ඕක කරනවානේ. බලන්න කී දෙනෙක් කරනවද කියලා. ඔය වගේ ගොඩාක් උත්තර එන්න පුළුවන්. ඔයිට සමාන මොන හරි උත්තරයක් එන්න පුළුවන්. හැබැයි ඔයාලා දන්නවද ටී-ෂර්ට් බිස්නස් එකක් පටන් ගනිද්දී හරියට පටන් ගනිද්දී හොයන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ ඒ දේවල් ගැන. ඉතින් ඔයාලා දැනටමත් බිස්නස් එක කරගෙන යනවා නම් ඔයාලට අර යම් කිසි මට්ටමකට ඒක ඉම්ප්‍රූව් වෙනවා ඇති. ඒකේ ප්‍රෝග්‍රස් එකක් තියෙනවා ඇති. හැබැයි අලුතෙන්ම පටන් ගන්න කෙනෙක්ට ටිකක් බයයිනේ. මොනවා වෙවිද දන්නේ. ඒ කියන්නේ ලොස් එක අඩු කරගන්නේ කොහොමද අපි? කොයි විදිහටද අපි හිතන්න ඕන? ඒ හැම දෙයකටම උත්තරේ අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන එනවා. ඉතින් මම කරපු දේ තමයි මගේ එක්ස්පීරියන්ස් එක තමයි ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. හරිද? මම මේ බිස්නස් එක කරන කෙනෙක්. ඒ වගේම මේකත් එක්කම මේකට පැරලලි තව බිස්නස් එකක් මේකට පැරලල් කරගෙන යන කෙනෙක් මම. හැබැයි ඒක ටී-ෂර්ට්ස් වලට සම්බන්ධ බිස්නස් එකක් නෙවෙයි. හරිද? අද මම කතා කරන්නේ ටී-ෂර්ට් බිස්නස් එක ගැන. ඉතින් ඔයාලට මේකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. මුලින්ම ටී-ෂර්ට් බිස්නස් එකක් ඔයාලා පටන් ගන්න හදද්දී හිතන්න එපා මුලින්ම මේ අර මොකද්ද printing machine එකක් ගන්න ඕන. අර heat press machine එකක් ගන්න ඕන. ඕක නෙමෙයි first requirement එක. first requirement එක තමයි ඔයාගේ product එක customer කෙනෙක්ට කොහොමද දෙන්නේ කියන දේ. ඒ කියන්නේ deliver කරන විදිය නෙවෙයි customer කෙනෙක්ට ගැලපෙන විදියට හදන්නේ කොහොමද කියන දේ. එතනින් තමයි ඔයාගේ බිස්නස් එකේ කන්සිස්ටන්සි එක තියෙන්නේ. කස්ටමර් කෙනෙක් එතකොට ඔයාගේ බිස්නස් එක ගැන ට්‍රස්ට් කරන විදිය, ඒ වගේම අපි කියන රිටර්නින් කස්ටමර්ස්ලා කියලා. ඒක පාරක් නෙමෙයි පර්චේස් කරන්නේ, තව පාරක් එනවා ඔයාගෙන් මොන හරි බඩුවක් ගන්න. ඒ ඔයාගේ ප්‍රොඩක්ට් එක හරි සර්විස් එක හරි ෆීල් වෙලා තියෙන හින්දා. ඒකින්ද ටී-ෂර්ට් බිස්නස් එකට විතරක් නෙවෙයි. ඕනම බිස්නස් එකකට ගොඩක්ම වටින දේ තමයි අපි දෙන දේ කස්ටමර්ට ෆීල් වෙන්නේ කොහොමද කියන දේ. ඒක හින්දා මුලින්ම කස්ටමර්ගේ සයිඩ් එක බලන්න පුරුදු වෙන්න. ඒකයි මම මේ වීඩියෝ එකේ මුලින්ම ප්‍රශ්නය අහුවෙත් ඔයාගේ බිස්නස් එකේ කස්ටමර් කෙනෙක්ද කියන දේ. හරිද? සමහර කට්ටිය ඉන්නවා බිස්නස් එක කරනවා තමන්ගේ ඩේ ටු ඩේ එක්ස්පෙන්සස් කවර් කරගන්න. ඒක ප්‍රශ්නයක් නෑ, කිසිම ප්‍රශ්නයක් නෑ. එහෙම කියන්නේ බයින් ඇන්ඩ් සෙලින් කරන කට්ටිය ඉන්නවා. ඒ වගේම සමහර අය ඉන්නවා බිස්නස් එකක් ස්ටාර්ට් කරන්නේ තමන්ගේම කියලා බ්‍රෑන්ඩ් එකක් බිල්ඩ් අප් කරගන්න. ඉතින් මේ කොයි විදියට වුණත් ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයාලගේ පර්පස් එක මොකද්ද කියන දේත් වැදගත් වෙනවා. හැබැයි මේ කොයි විදියට වුණත් ඔයාට හොඳට බිස්නස් එක කරගෙන යන්න හරි බ්‍රෑන්ඩ් එක බිල්ඩ් අප් කරගන්න හරි කස්ටමර් කියන කෙනා ඒ ෆැක්ටර් එක ලොකුවටම වැදගත් වෙනවා. එයාට කොහොමද ෆීල් වෙන්නේ කියන්නේ. ඉතින් කස්ටමර් කෙනෙක්ට ෆීල් වෙන විදිහට කොහොමද ප්‍රොඩක්ට් එකක් කස්ටමර් කෙනෙක් ළඟට ගෙනියන්නේ? ඔයාගේ ප්‍රොඩක්ට් එක එතනට හදන්නේ කොහොමද? එතනට හදන්න නම් ඔයාලා බලන්න ඕන දේවල් මොනවද
කියන දේ තමයි මගේ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හදන්නේ. හයි. ඉතින් මම දැන් වෙන තැනකට ආවා. බලමු. මම වීඩියෝ එකේ මුලදීම කිව්වා වගේ අපි දැන් බලමු ඔයාලගේ බිස්නස් එකේ ඇත්තටම ඔයා කස්ටමර් කෙනෙක්ද කියන දේ. හරිද? අපිට ඒක බලන්න පුළුවන් මෙහෙම. ඔයාලා නිකන් ඉමේජින් කරලා බලන්න. ඔයාලට ඔයාලගේ බිස්නස් එක තියෙන්නේ, ඒ කියන්නේ ෆිසිකල් ස්ටෝර් එකක් තියනවා කියලා ඔයාලගේ බිස්නස් එකට. ඉතින් එතකොට දැන් ටී-ෂර්ට් බිස්නස් එකක්. හරිද? ඔයාලට ස්ටෝර් එකක් තියෙනවා. එතකොට ඔයාගේ කියන්නේ ඕන කෙනෙක් කියන දේ පැත්තකින්ම තියන්න. ඔයා ස්ටෝර් එකේ දොර අරගෙන ඇතුළට යනකොට ඔයාට මෙහෙම ටී-ෂර්ට්ස් හැංග් කරලා තියෙනවා පේනවා වටේම. එතකොට සාමාන්‍ය විදිහට ගත්තොත් ටී-ෂර්ට්ස් හැංග් කරන්න සාමාන්‍ය ඩිමාන්ඩ් එක වැඩි ඉමේජස් තියෙන ඒවා ටික සාමාන්‍ය ඉස්සරහට පේන්න දාන්නේ. එහෙම දාලා තියනකොට ඔයාට එක ටී-ෂර්ට් එකකට ඇහැනවා. ඒ ඇහැන්නේ ඇත්තටම ඔයාලා හිතලා බලන්න ඒ ඉමේජ් එකට, ඒ ටී-ෂර්ට් එකේ print එකට ටී-ෂර්ට් එකේ කලර් එක මැච් වෙලා තියෙන විදිය සමහර වෙලාවට quality එක පවා අපිට සාමාන්‍ය දුරකට පේනවා. සාමාන්‍ය ටිකක් quality වගේ print එක ලස්සනයි. එහෙම කියලා අපිට හිතනවනේ. ඊට පස්සේ අපි මොකද කරන්නේ? අපි ඊට පස්සේ යනවා ඒ ටී-ෂර්ට් එක ළඟට. ටී-ෂර්ට් එක ළඟට ගිහිල්ලා බලනවා. ඊට පස්සේ මෙහෙම අල්ලලා බලනවා අපි ටී-ෂර්ට් එක මැටීරියල් එක කොහොමද කියන දේ. ඊට පස්සේ එහෙම මැටීරියල් එක අපි බලලා ඉවර වෙලා ඒක දැන් අපේ රට ටිකක් දේශගුණික තත්ත්වය බැලුවොත් ටිකක් රස්නේ රටක්නේ. එතකොට ඇඳගෙන ඉන්න පහසු වෙනවා. ඕනම කියන්නේ ඇඳුමක් අපි ගන්න බැලුවොත් ඇඳගෙන ඉන්න පහසු වෙන දෙයක් නේ අපි හොයන්නේ. විශේෂම ටී-ෂර්ට් එක. ටී-ෂර්ට් එකක් අපි ගන්නකොට කොහොමද? නිකන් ට්‍රවුසර් එකයි ටී-ෂර්ට් එකයි දාගෙන හරි චිල් එකේ යන්නනේ අපි ටී-ෂර්ට් හොයන්නේ ගොඩක් වෙලාවට. ඉතින් ඒ විදිහට තමයි. එතකොට එහෙම කියලා බලලා හිතන්නකො මේ මැටීරියල් එක ඇඳගෙන ඉන්න හරි අපහසුයි. එතකොට ඔයාලා හිතන්න අර මේ ඉමේජ් එක, ඒ print එක කොච්චර ලස්සන වුණත්, කොච්චර quality වුණත් අපි ගන්නවද ඒක? ඒක පොඩ්ඩක් හිතන්න. හරිද? එහෙම බලද්දී එතකොට ටී-ෂර්ට් එකේ මැටීරියල් එක කියන එක කොච්චර වැදගත්ද කියන දේ ඔයාලට තේරෙනවා ඇති. ඒ කියන්නේ අපේ කස්ටමර් කෙනෙක් අපේ ප්‍රොඩක්ට් එකක් පර්චේස් කරන තැනට වෙනකන් එන ප්‍රොසීජර් එකේ ඇත්තටම ගොඩක් වැදගත් දෙයක් තමයි ටී-ෂර්ට් එකේ මැටීරියල් එක කියන්නේ. එහෙම බලනකොට ෆස්ට් පොයින්ට් එක විදිහට මට ඔයාලට කියන්න පුළුවන් අනිවාර්යෙන් ටී-ෂර්ට් එකේ මැටීරියල් එක ගැන අවබෝධයක් ඔයාලට තියෙනවා. ලොකු මහලොකු අවබෝධයක් නෙවෙයි. හරිද? මේ ඩිග්‍රී ඩිප්ලෝමා එහෙම අවබෝධයක් නෙවෙයි. සාමාන්‍යයෙන් මේ මැටීරියල් එක ඇඳලා පස්සේ කස්ටමර් කෙනෙක්ට නිකන් කම්ෆර්ටබලි ඉන්න පුළුවන්ද කියන දේ සාමාන්‍යයෙන් අපිට තේරෙනවානේ. අපි ඒකින්ද මැටීරියල් එකෙන්ද ගොඩක් වැදගත් වෙනවා. මැටීරියල්ස් තියෙනවා 100% cotton මැටීරියල් තියෙනවා. ඒ වගේම පොලියස්ටර් මික්ස් එක තියෙනවා. සාමාන්‍ය පොලියස්ටර් මික්ස් කරලා තියෙන ඩියුරබිලිටි එකට. ඒ කියන්නේ අර සාමාන්‍ය ටික කාලයක් ඇඳුම තියාගෙන ඇඳුම තියෙනවා. හරිද? ඒවත් එක්කනේ මේ පොලියස්ටර් මික්ස් කරන්නේ. හැබැයි ෆුල් කොටන් එක ඇත්තටම ගොඩක් පහසුයි එකට. එහෙමත් තියෙනවා. ඉතින් ඔක්කොටම කලින් මම මේ කියන්නේ බිස්නස් එකක් ස්ටාර්ට් කරන කෙනෙක් හරි බිස්නස් එකක් ස්ටාර්ට් කරලා මොන හරි ඔයාලට මැටීරියල් එක ගැන මොන හරි අවුල් කමෙන්ට්ස් ඇවිල්ලා තියෙනවා නම් ඒ හැමෝටම කියන්නේ මේ දේ ගොඩක් වැදගත්. ඒකින්ද ස්ටාර්ට් කරන කෙනෙක්ට කියන්නේ ඔයාලා මුලින්ම ගිහිල්ලා අර ඔය ෆැබ්‍රික්ස් විකුණන තැන් තියෙන්නේ. ටී-ෂර්ට් මහන ෆැබ්‍රික්ස් ඒ වගේ තැනකට ගිහිල්ලා ඒ මැටීරියල්ස් මේ අල්ලලා බලන්න කොහොමද කියනද. හරිද? අල්ලලා යාළගෙන දේවල් අහලා එහෙම පොඩ්ඩක් බලන්න පොඩි රිසර්ච් එකක් කරනවා. මේ කියන දේ වලට තේරෙනදි මා කියන්නේ රිසර්ච් එකක් කරන්න ඕන ප්‍රොඩක්ට් එක ගැන. හරිද? ඒ වගේම කියන්න ඕන ඊළඟට දැන් අපේ මැටීරියල් එකත් හරි. ඊළඟට ඔයාලා ටී-ෂර්ට් එක ඊට පස්සේ මහනවනේ. මහනවා නැත්නම් මහපු තැනකින් ගන්නවා. ඔයාලට නැත්නම් ඔයාලටම ගියා ගාමන්ට් එකක් තියෙන්න පුළුවන්. එතනදී ඔයාලට ඔය ටික ඔය process එක එතන කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලා හිතන්නකෝ කොහෙන් හරි ටී-ෂර්ට්ස් අරගෙන ඔයාලට
ප්‍රින්ට් කරලා ඔයාලට කැමති ඩිසයින් එක ප්‍රින්ට් කරලා ඔයාලා සෙල් කරන්න හදනවා කියලා. අන්න ඒ වගේ තැනකදී ඔයාලා ටී-ෂර්ට්ස් ගන්නකොට දැන් ඔයාලට මැටීරියල් එක ගැන අයිඩියා එක තියෙනවා. ඒතකොට ටී-ෂර්ට්ස් එයාලා මහලා තියෙනවා නම් එක ෂොප් එකක ඔයාලට ගිහිල්ලා එක අල්ලලා ඉවරලා තේරෙනවා. මේක ඇත්තරම හොඳ මැටීරියල් එකක්ද කියන්නේ ඇඳගෙන ඉන්න පහසුයිද කියන. ඒකත් එක්ක ඊට පස්සේ බලන්න ඕන ටී-ෂර්ට් එකේ අර මහලා තියෙන විදිය. අනිවාර්යෙන් ඒකත් බලන්න ඕන. හරිද? වෙන කිසිම දෙයක් නැතත් ඒක අනිවාර්යෙන් බලන්න මං කියන්නේ මුලදී. සමහර කට්ටිය ටී-ෂර්ට්ස් මහලා තියෙන සයිස් ටැග් එක ගහලා තියෙනවා මහලා මේ පිටිපස්සේ. සමහර ටී-ෂර්ට්ස් ඇඳට පස්සේ සයිස් ටැග් එකත් එක්ක හරි අමාරුයි. මෙතන මේ පොඩක් හීරෙනවා වගේ හරි අමාරුයිනේ දැන් ඒ වගේ ඔයාලට එක්ස්පීරියන්ස් උස් ඇති. මේ ඒ වගේ වෙන්න පුළුවන්. ඊට පස්සේ තව ඔයාලා දැකලා නැත්නම් ඔය ටී-ෂර්ට්ස් වල බලන්න පිටිපස්සේ මේ ටී-ෂර්ට් එක පිටිපස්සේ මෙහෙම යනවා තීරුවක් වගේ. හරිද? ඒ තීරුව ටිකක් ඝනකම තීරුවක්. මේ ඒකෙදි මේ ටිකක් අර ඒකෙත් මහලා තියෙන විදියත් එක්ක කට්ටියට ටිකක් අමාරු වෙනවා. මේ ඇඳගෙන ඉන්න. මෙතන හීරෙනවා වගේ වෙනවා. ඒ වගේ ප්‍රශ්නත් එක්ක ටිකක් ඊට පස්සේ ඒ ප්‍රශ්නත් එක්කම ටී-ෂර්ට් එක print කරලා දුන්නොත් කට්ටිය ඒක මම කිව්වේ මුලින්ම මැටීරියල් එක බලන්න කියලා. ඔයාගේ ඩිසයින් එක මොකක් වුණත් මොන කොච්චර quality වුණත් ඒක ඇඳගෙන ඉන්න බැරි නම් කස්ටමර් ආපහු ඔයාගේ ළඟට එන්නේ නැහැ. විශේෂයෙන්ම ඔන්ලයින් ස්ටෝර් එකක් කරන කෙනෙක්. මොකද එයාලට ෆිසිකලි ටච් කරලා බලන්න බෑ ඒක කොහොමද ෆීල් වෙන්නේ කියනද. ඒක හින්දා ඔන්ලයින් විශේෂයෙන්ම ඔන්ලයින් ස්ටෝර් එකක් කරන කෙනෙක් නම් අනිවාර්යෙන් ඒක මහලා තියෙන විදිය ගැන ලොකු අවධානයක් දෙන්න ඕන. ටී-ෂර්ට් එක මහලා තියෙන විදිය ගැන. ඒක මම හැමනිතරම මේ වචනේ පාවිච්චි කරන්නේ කස්ටමර්ට ෆීල් වෙන්නේ කොහොමද? හොඳට ඒක ඔළුවේ රෙජිස්ටර් කරගන්න බිස්නස් එකට වටිනම දේ තමයි ඒක. හරිද? ඊට පස්සේ මම කියන්න ඕන හරි. දැන් ටී-ෂර්ට් එකත් හරි. ඊට පස්සේ print එක. ඔයාලා අලුතෙන් නම් බිස්නස් එක කරන්න යන්නේ අනිවාර්යයෙන්ම කට්ටිය දැන් කියනවානේ අපේ MOQ එක 15යි. ඒ කියන්නේ හෝල්සේල් ගන්නවා නම් අනිවාර්යෙන් ඒ කියන්නේ හෝල්සේල් ප්‍රයිස් එකට යන්න ඔයාලා අනිවාර්යෙන් පීසස් 15ක් ගන්න ඕන. එතකොට තමයි ඉතින් සාමාන්‍යයෙන් ගාණ අඩුයි. එතකොට රුපියල් 300ක් විතර 300ක් 400ක් විතර අඩුයි. එහෙම ගන්න ඉතින්. ගොඩක් වෙලාවට නැත්නම් ඊට මේ අඩුවෙන් අඩු වෙන වෙලාවලුත් තියෙනවා. ඊට වැඩියෙන් අඩු වෙන වෙලාවලුත් තියෙනවා. එහෙම කිව්වට අනිවාර්යයෙන්ම රිටේල් ප්‍රයිස් එකට ඔයාලා සාම්පල් එකක් අරගෙන බලන්න. ඒ සාම්පල් එක ගන්නකොට ප්ලේන් ටී-ෂර්ට් එක විතරක් නෙවෙයි print එකත් එක්කම ගන්න. print එකත් එක්කම අරගෙන අනිවාර්යෙන් එයාලගෙන් දැන් ඔයාලට එයාලගෙන් දිගටම purchase කරනවා නම් ටී-ෂර්ට්ස් අනිවාර්යෙන් සයිස් chart එක තියෙන්න ඕනනේ කොහොමද ඔයාලට. ඒකින්ද ඒකත් ඒත් එක්කම ඉල්ල ගන්න යාලගෙන්. හරිද? ඉල්ලගෙන ඉවර වෙලා ගෙදර ආවට පස්සේ ඔයා එක ඇඳලා බලන්න. එතකොට ඔයාලට මුලින්ම ඇඳිනකොට තේරෙනවා මටත් මේක උණු. ඒ කියන්නේ මම එක ෂොප් එකකින් ඔන්ලයින් ස්ටෝර් එකකින් ගත්තා ටී-ෂර්ට් එකක්. අරගෙන මම ඒක කියන්නේ සයිස් එකත් හරි ඔක්කොමත් මම සයිස් chart එකත් බලලා තමයි යාලට ඕඩර් එක දැම්මේ. හැබැයි ගෙදර ආවට පස්සේ මෙන්න මෙතනින් මේ බෙල්ල තියෙන මේ හරි මෙන්න මේ හරියෙන් විතර මට ටී-ෂර්ට් එක මෙහෙම පල්ලහැට දාන්න ඇඳ ගන්න බෑ. හිර වෙනවා. හරිද? මේ එහෙම ප්‍රශ්න. ඊට පස්සේ යාලට මම මේ කතා කරලා මාරු කරගන්න හැවුවා. එයාලා මාරු කරලා දෙවුවා ආපහු මේ ප්‍රශ්නෙම තියෙනවා ඒකේ. හරිද? අන්න ඒකයි කිව්වේ සාම්පල් එක අරගෙන ඔයාලා ඇඳලා බලන්න ඇත්තටම මේ අර ඔය ප්‍රශ්න තියෙනවද කියලා. මම අර කියපු දේවලුත් චෙක් කරන්න. මහලා තියෙන විදිය අර ඒ තැන් හරි අපහසුවක් දැනනවද කියලා කස්ටමර්ස්ලට. ඒ වගේම අර කිව්වොත් ඔය මොකද්ද? මම දැන් කිව්වේ ඔයාලට ඒ කියන්නේ අර මේ ඔය වගේ කියන්නේ අර නෙක් එකේ මෙතන මහලා තියෙන විදිය ඊට පස්සේ නෙක් එකේ කියන්නේ මෙතනින් පල්ලෙහාට ටී-ෂර්ට් එක දාගන්න පුළුවන්ද කියන දේ මේවා හරි පොඩි දේවල්. හැබැයි මමත් ඒක එක්ස්පීරියන්ස් කරපු හින්දා මම ඒ දේ කියන්නේ දැන් මම කස්ටමර් කෙනෙක් විදිහටනේ ඒක පර්චේස් කරේ. ඉතින් මගේ බිස්නස් එකේ මගේ කස්ටමර් කෙනෙක්ට ඒ බෑඩ් එක්ස්පීරියන්ස් එක යන්න ඕනේ නැහැ. ඒක හින්දා තමයි මම ඒ දේ අනිවාර්යයෙන්ම චෙක් කරේ.
ඒකත් වුණා. ඒ වගේම තව දෙයක් තමයි දැන් ඔයාලා ටී-ෂර්ට් එක ගෙනලා තියෙන්නේ. සයිස් chart එකේ අනිවාර්යයෙන්ම චෙක් කරන්න. ඔය දැන් කියලා තියෙන මේ sizes ඔය length එක, width එක ඒවා ඔක්කොම හරිද කියලා. එයාලා size chart එකේ කියලා තියෙන විදියටමද ඒ ඔක්කොම දේවල් ටික මහලා තියෙන්නේ කියලා. මොකද සමහර wholesale ටී-ෂර්ට් විකුණන තැන් තියෙනවා එයාලටම කියලා ගාමන්ට් එකක් නැහැ. එයාලා ගාමන්ට්ස් කියන්නේ එක ගාමන්ට් එකකින් තමයි ගොඩක් වෙලාවට wholesale orders කරගන්නේ. ඊට පස්සේ ඒ ගාමන්ට් එක මොකක් හරි වෙලා ඔපරේෂන්ස් පොඩි කාලයකට නවත්තලා හරි මොන හරි දෙයක් වුණොත් එයාලා තව ගාමන්ට් එකකට දෙනවා. ඊට පස්සේ ඒ ගාමන්ට් එකෙන් එන දේවල් මේ මෙෂර්මන්ට්ස් වෙනස්. ඇත්තටම මට ඒ දේ වුණා. මොකද මම ඔයාලා දන්නවත් ඇති මගේ බිස්නස් එක ෆ්ලේවරා තියෙනවා මේ Facebook එකේ බලා ගන්න පුළුවන්, Instagram, TikTok බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් බිස්නස් එකක් කරන කෙනෙක් විදියට මම අත්විඳපු කොහොමද කියන්නේ අවුල්ම දේවල් ටිකක් තමයි මම ඔයාලට ෂෙයා කරගන්නේ. එතකොට එයාලගේ එහෙම බැලුවට පස්සේ සයිස් එක වෙනස් වෙන ගාමන්ට් එකක් යනවා. මම ගිහින් කිව්වා ඔයාලගේ මම ඉස්සර ඉඳන් ගත්තා මෙහෙම ඇඳුම්. හැබැයි මේ ඇඳුම මෙෂර්මන්ට්ස් වෙනස්. මට ඒකෙත් තුනා ඔය වැඩේ. ඒක නම් මෙතන මේ පල්ලෙහාටම පුළුවන් ඇඳුම ඇඳ ගන්න. මේ මෙතන බෙල්ල තැනින් මෙතන හදයි. මං තව කෙනෙක්ටත් දීලා බැලුවා මගේ ඇඳුම. එයාටත් එච්චරම තමයි. මේ අර ඒකින්ද අනිවාර්යෙන් සයිස් chart එකත් එක්ක චෙක් කරගන්න. ඊළඟට දැන් ඔයාලා ඇඳුම ගෙදර ගෙනල්ලානේ තියෙන්නේ. දැන් ඔය ටිකම දැන් චෙක් කරගත්තා. හරිද? ඊට පස්සේ ඔයාලා කරන්න ඕන ඇඳුම හොදන්න. හරිද? මම ඒකයි කිව්වේ එකක් අරගෙන ඉන්න කියලා. ඇඳුම හොදන්න කියන්නේ ඔයාලට පුළුවන්. ඒ කියන්නේ එතනත් කස්ටමර්ගේ පැත්තෙන් තමයි හිතන්න ඕන. එතනදී සමහර කස්ටමර්ස්ලා ඉන්න පුළුවන් ඇඳුම් අතේ හොදන කට්ටිය ඉන්න පුළුවන්. ඒ වගේම වොෂින් මැෂින් එකේ හොදන කට්ටිය ඉන්නත් පුළුවන්. ඔය දෙගොල්ලෝ ගැනම ඔයාලා හිතන්න ඕන ටී-ෂර්ට්ස් ගනිද්දී ඔයාලගේ බිස්නස් එක කරද්දී. ඒක නිසා ඔයාලා බලන්න මුලින්ම ටී-ෂර්ට් එක අතේ හොදලා. හරිද? අතේ හොදලා බලන්න ටී-ෂර්ට් එකේ කලර් එක ගොඩක් යනවාද කියලා. සාමාන්‍යයෙන් අර නිකන් සාමාන්‍ය ටිකක් ගියට ඒක ප්‍රශ්නයක් නෑ. ඒක නෝමල් නේ. ඔයාලටත් ඒකේ එක්ස්පීරියන්ස් ඇති. අර අලුතෙන් ඇඳුම් ගත්තට පස්සේ සාමාන්‍ය ටිකක් කලර් එක යන්න බලනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. හැබැයි අසාමාන්‍ය විදිහට ඔක යන්න ගත්තොත් ඒ කියන්නේ අපි ටී-ෂර්ට් එකේ අපිට දැනට පේන කලර් එකට වඩා ලොකු ඩිෆරන්ස් එකක් තියෙනවා. ඊට පස්සේ හොදලා ඊට පස්සේ අඳින්න ගත්තට පස්සේ ඇඳුම. ඒකින්ද ඒක ගැනත් ගොඩක් සැලකිලිමත් වෙන්න. ඒ වගේම බලන්න අනිවාර්යයෙන්ම ටී-ෂර්ට් එක හොදනකොට ටී-ෂර්ට් එක අනිත් පැත්ත ගහලා හොදන්න. කියන්නේ හොඳ පැත්ත නෙමෙයි අනිත් පැත්ත දාලා හොදන්න. ඒක ඒ කියන්නේ බ්‍රෑන්ඩඩ් ටී-ෂර්ට් එකක් වෙන්නත් පුළුවන්, නැති එකක් වෙන්නත් පුළුවන්. print එකක් තියෙනවා නම් මොකක් හරි ඒක එහෙම හොදන්න. මොකද ඔයාලා 1200ක් හරි 500ක් හරි 3000ක් හරි දීලා ගන්නේ එක දවසක් ඇඳලා අයින් කරන්න නෙමෙයි ටී-ෂර්ට් එක. ඒකින්ද කස්ටමර්ගේ පැත්තෙන් තමයි මම මේ කතා කරන්නේ. අපි හැමදේම බලනවා. අත්‍තරම කිව්වොත් ඒ කියන්නේ අපි වුණත් කැමති නැහැ බ්‍රෑන්ඩ් එකට ඩැමේජ් එකක් වෙනවට. හරිද? ඒකින්ද එහෙම හොදලා බලන්න. ඒ වගේම හේදුවට පස්සේ මේ අර මම කිය අනිත් පැත්ත දාලා හේදුවට පස්සේ print එක යනවා. අනියම් හරි තද කරලා හොදන්න ඕනේ නැහැ. සාමාන්‍ය විදිහට හොදනකොට print එක යනවා නම් ඒ කියන්නේ print එකේ ප්‍රශ්නයක් තියෙනවා. තේරුණානේ? ඊට පස්සේ ඒකත් හරි. ඊට පස්සේ බලන්න වොෂින් මැෂින් එකට දාලා. වොෂින් මැෂින් එකට දාලා හොදනකොට ඒකෙත් අනිත් පැත්ත දාලා හොදන්න. හැබැයි මම ඔයාලට සාමාන්‍ය විදිහට හොදන්නත් පුළුවන්. මම රෙකමන්ඩ් කරන දෙයක් තමයි පුළුවන් නම් වොෂ් බෑග් තියෙන්නේ. වොෂ් බෑග් එකක් ඇතුළට දාලා printed t-shirts හොදනවා නම් හොඳයි. printed t-shirt විතරක් නෙමෙයි ඕනම ඇඳුමක් එහෙම හොදනවා නම් හොඳයි. මොකද ඇදෙන්නේ නැහැනේ. අර ගොඩක් අර වොෂින් මැෂින් එක ඇතුලේ ගොඩක් කැරකැවෙනකොට මේ t-shirt එක ටිකක් මේ ඩැමේජ් වෙන බලනවා. ඒක නිසා ඔයාලට පුළුවන් එහෙම දාලා හොදලා බලන්න වොෂ් බෑග් එකට හරි නැත්නම් නෝමල් විදියට හරි ඇතුළට දාලා හොදලා බලන්න. මේ හේතුවට පස්සේ print එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඉතින් print එකට sorry තමයි print එක out.
හරිද? ඒ වගේම මට තියෙන එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. ඔය අපි වොෂින් ලික්විඩ්ස් දානවානේ. එතකොට ඒ කියන්නේ මම සාමාන්‍ය වලට මම බ්‍රෑන්ඩ් එකත් එක්කම කියන්න මේ කිසිම ප්‍රොමෝෂනල් වීඩියෝ එකක් නෙවෙයි හින්දා මම සන්ලයිට් බ්‍රෑන්ඩ් එක තමයි සාමාන්‍යයෙන් වොෂින් ලික්විඩ්ස් වලට වොෂින් ලික්විඩ් එක විදිහට පාවිච්චි කරන්නේ. හරිද? ඒකයි කම්ෆර්ට් එක. ඉතින් දවසක් කොහොම හරි මට කම්ෆර්ට් එක හරි මට මතක නැහැ වොෂින් ලික්විඩ් කම්ෆර්ට් එක ඉවර වෙලා මම වෙන බ්‍රෑන්ඩ් එකකින් ගෙනාවා. මේ එකම ටී-ෂර්ට් එක සන්ලයිට් වොෂින් ලික්විඩ් එක දාලා කම්ෆර්ට් එක දාලා ඒත් ප්‍රශ්නයක් වුණා. එක දිගට හේදුවා මම. ඒ කියන්නේ අඳිනකොට හොදනවා ඒක සාමාන්‍ය විදිහට. කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ. හැබැයි කම්ෆර්ට් එකද කොහෙද දා මම කලබලයට ගන්න යනකොට ඒක ඉවර වෙලා මම ඊට පස්සේ අර මට ඒ නම කියන්න බෑ ඒක සුපර් මාකට් එකක් යටතේ එනවනේ ප්‍රොඩක්ට්ස්. එහෙම ආපු ප්‍රොඩක්ට් එකක් තිබුණා ෆැබ්‍රික් කන්ඩිෂනර් කියලා මට මතක විදියට රෝස පාට බොටල් එකක්. ඕක ඒ කියන්නේ අර කම්ෆර්ට් එක විදියට තමයි පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන්. මම ඕක දැම්මා ඔරෙදි හොදනකොට. එතකොට ඇත්තටම කිව්වොත් printed t-shirts කීප එක print එක ගියා. ඒ කියන්නේ printed t-shirt තිබුණු ඔක්කොගෙම print එක ගියා. ඒදා හොදනකොට. එහෙම ප්‍රශ්න තියෙනවා. හැබැයි මට අර බ්‍රෑන්ඩ් එකේ නම් ඇත්තටම කිව්වොත් එහෙම ප්‍රශ්නයක් ඇවිල්ලා නැහැ. Sunlight බ්‍රෑන්ඩ් එකේ. ඒකේ Sunlight අර ඒකේ තියෙන්නේ රෝස පාට වගේ ලික්විඩ් එකක් තමයි. ඒක පේනවා එළියට බොටල් එකෙන්. ඒ වගේම කම්ෆර්ට් එක යූස් කරනවා. ඒක එහෙම ප්‍රශ්නයක් නෑ. අර ඒ වගේ දේවල් බලන්න ඕන. අර ටික ඇත්තටම අපරාධයි. මේ ඒකින්ද ඒක ගැන සැලකිලිමත් වෙන්න. ඒ වගේම හේතුවට පස්සේ සමහර වෙලාවට ඒ කියන්නේ පොඩ්ඩක් මේ ටී-ෂර්ට් එකේ දිග වෙනස් වුණාට ඒ කියන්නේ අපිට පේන්නේ නැති තරමට පොඩි වෙනසක් වුණාට අපිට ඒක දැනෙන්නේ නැහැනේ. හැබැයි අපිට ඒක දැනෙන තරමට ටී-ෂර්ට් එක ඇකිලිලා වගේ නා කොට වෙලා වගේ නම් ඒක අපිට තේරෙනවා. ඒ කියන්නේ ඒක මැටීරියල් එකේ අවුලක් තියෙන එතන. මේ අර ඒ වගේ දේවල් අනිවාර්යයෙන්ම චෙක් කරන්න ඕන. හරිද? ඊළඟට මම කියන්න හැදුවේ ඔයාලට මොකද්ද දැන් ඔය ඔක්කොම කරලා ඔයාලා ඊට පස්සේ දැන් ඔයාලා හිතන්න හරි ඕකේ. මෙයාලගේ දැන් හිතන්න ඔය ඔක්කොම ඔයාලා චෙක් කරා ක්වොලිටි ටෙස්ට් එක පාස්. එයාලා හරිද? එතකොට ඔයාලා ගිහින් දෙනවා දැන් 15ක ඕඩර් එකක් පළවෙනි එක විදියට දෙනවා. ප්‍රින්ට්ස් 15කුත් හරි 2 3ක් හරි එකක් හරි දාලා හරි දෙනවා කියලා. හරිද? දුන්නට පස්සේ ඔයාලට එයාලගෙන් ඔයාලා ගන්නවනේ ටී-ෂර්ට්ස් ගන්නවා. එක කලෙක්ෂන් එකකට ගන්නවා. ඔහොම. අපි හිතනකො ඒ 15ක බල්ක් එක කියන්නේ ඔයාලගේ එක කලෙක්ෂන් එක. මේ ඒකට ගත්තට ඒක හරි. ඔන්න ඒකත් අරගෙන ඔයා විකුණලා ඊට පස්සේ ඔන්න තව ඕන වෙනවාට ඒකේ ඩිමාන්ඩ් එක වැඩි හින්දා ඔයාලගේ ඩිසයින්ස් වල ඩිමාන්ඩ් එක වැඩි හින්දා ඔයාලට තව ඕන වෙනවා මේ ටී-ෂර්ට්ස්. ඊට පස්සේ ගිහිල්ලා ගනිද්දිත් අනිවාර්යෙන්ම මේ ටී-ෂර්ට් එකක දැන් අනිවාර්යෙන්ම එකක් අරගෙන ඔයාට කොහොමත් එක ටී-ෂර්ට් එකක් ඕන වෙනවනේ. ඔයාගේ මාකටිං කැම්පේන් එකට අනිවාර්යෙන් ඔයාට ඇඳලා කරන්න ටී-ෂර්ට් එකක් ඕන වෙනවා. ඒක හින්දා සමහර විට ඔයාට එකම කලෙක්ෂන් එකේ නම් ඔයාට හිතෙන්න පුළුවන් අපරාධයක් කියලා. ඒත් හැබැයි ඊට වඩා ලොස් එකක් වෙනවා ඔයා මේ දේ නොකරොත්. හරිද? දැන් ඔයාලා හිතන්න සාමාන්‍යයෙන් හරි ප්‍රසිද්ධයිනේ දැන් ස්ටිච් බැලුවොත් හැමදාම තියෙනවානේ ටී-ෂර්ට්ස්. හරිද? ඔයා හිතන්න ස්ටිච් එකේ ඔයාගේ පළවෙනි 15 සම්පූර්ණයෙන් විකුණුණා. දැන් ඔයාට ඕනේ මේ ඩිසයින් එකම ගහන්න තව ටී-ෂර්ට් ප්‍රමාණයක්. ඉතින් ඒක ගන්න යනකොට එතනදිත් අනිවාර්යෙන්ම ඔයාට සාම්පල් එකක් කියන්නේ ඔයා එකක් අඳින්න ගන්න. ඔයාට එකක් ඒක මම කියන්නේ print එකේ එක වෙන්න ඕනේ නැහැ. ඔයාගේ ටී-ෂර්ට් ඔයා අඳින ටී-ෂර්ට් එකට මම කියන්නේ ඔයාට ගන්න ටී-ෂර්ට් එකට වෙන print එකක්. වෙන print එකක් දාලා හැබැයි ඒ කියන්නේ ඒ බල්ක් එක ගන්න උඩ හිතනකො ඒ 15 ගණිතي අනිවාර්යෙන් ඒ ටී-ෂර්ට් එක ඔයාට අරගන්න. ඔයාට අරගෙන ඒකේ වෙන ඔයාට කියලා වෙන print එකක් ගහගන්න. දැන් අරගොල්ලන්ගේ අවශ්‍යතාව අනිත් කස්ටමර්ස්ලාගේ අවශ්‍යතාව වෙනවා අනිත් ටී-ෂර්ට්ස් ටික ගන්න. එහෙම අරගෙන අනිවාර්යෙන් ඒකත් චෙක් කරලා බලන්න. මේකත් මට වුණු දෙයක්. මට ඒ කියන්නේ මට ඔක උතන වැරදුණු තැනක්. ඔහොම දෙවෙනි පාරට ගන්න ගියාට පස්සේ එතනදී
මේ ටී-ෂර්ට් එකේ සයිස් එක වෙනස්. එයා ලාර්ජ් කියලා දාලා තිබුණට ඒ සයිස් chart එකේ තියෙනවනේ ලාර්ජ් වලට මෙෂර්මන්ට්ස් එන්නේ මෙහෙම කියලා. හැබැයි ඒකට ඒව මැච් වෙන්නේ නැහැ. මොකද කිව්වොත් එයාලා ගාමන්ට් එක වෙනස් කළා. ඒකින්ද ඔයාලට මම මෙතනදී විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන දෙයක් තමයි අනිවාර්යයෙන්ම ඔයාලා ටී-ෂර්ට් ගන්නවා නම් තමන්ම මහන ටී-ෂර්ට්ස් තමන්ටම ගාමන්ට් එකක් තිබිලා තමන්ම මහලා සෙල් කරන මේ කට්ටිය ඉන්නවනේ. ඒ වගේ තැනකින් ටී-ෂර්ට්ස් ගන්න. මොකද එයාලා එකම සයිස් එකට තමයි එයාලගේ ප්‍රොඩක්ට්ස් එළියට දෙන්නේ. ඒක නිසා. මොකද අර දැන් හෝල්සේල් ඕඩර්ස් විදියට එක තැනක ටී-ෂර්ට්ස් ගොඩක් තියාගෙන විකුණන අය එයාලට ගාමන්ට් එකක් නැහැ. ඒතකොට මම කියන්නේ එහෙම තැන් තියෙනවා. එයාලට කියලා ගාමන්ට් එකක් නැහැ. එයාලා ගාමන්ට්ස් වලින් තමයි ගෙන්නන්නේ. එක ගාමන්ට් එකකිනුත් නෙමෙයි. මොකක් හරි එතන ප්‍රශ්නයක් ඇති වුණොත් එයාලගේ මේ මේන් ඔපරේෂන් එක තියෙන්නේ ටී-ෂර්ට් මහලා මෙතනට ගෙන්න ගන්න එකනේ. එතකොට එතන ප්‍රශ්නයක් තිබුණොත් එතන මේ එයාලට බිස්නස් එක කරගෙන යන්න බෑ. එහෙම වුණාට පස්සේ එයාලගේ ඊළඟ ඔප්ෂන් එක වෙන්නේ තව ගාමන්ට් එකකට දීලා ඒ ටික මහ ගන්න එක. හරිද? එහෙම වුණාට පස්සේ හැබැයි ඒ ගාමන්ට් එකේ මෙෂර්මන්ට්ස් යන්නේ යාලා කලින් ගාමන්ට් එකේ මෙෂර්මන්ට්ස් විදියට නෙමෙයි. හැබැයි අපි සාමාන්‍ය විදියට කලින් අපි ලාර්ජ් ටී-ෂර්ට්ස් 5ක් ගත්තා කියමුකෝ. අපිට දැන් තව ආපහු වුණ තව ලාර්ජ් ටී-ෂර්ට් 5ක්. හැබැයි මෙයාලගේ අර ප්‍රශ්න හින්දා මෙයාලා මහගෙන තියෙන අනිත් ගාමන්ට් එකේ. එතකොට අර කලින් මහගත්තු ලාර්ජ් සයිස් ටී-ෂර්ට් එකක් උඩ මේක තිබ්බට පස්සේ ඒ ඩිෆරන්ස් එක තේරෙනවා. එයා සයිස් එක වෙනස් කියන දේ. හරිද? ඒකින්ද අනිවාර්යයෙන්ම ඔයාලා අලුතෙන් ටී-ෂර්ට් බිස්නස් එකක් පටන් ගන්න කෙනෙක් නම් විශේෂයෙන්ම කියන්නේ ටී-ෂර්ට් ගන්නකොට එයාලම ටී-ෂර්ට් මහන. දැන් ඔය වීඩියෝස් වල TikTok එකේ වුණත් බලන්න පුළුවන් එයාලා මහනවද කියලා ඔක. කපලා මහන ඒ process එක පවා කට්ටිය ෂෙයා කරනවා ඇත්තටම. මේක ගොඩක් වටිනවා. මේ ඒ වගේ තැනකින් ටී-ෂර්ට්ස් ගන්න. නැතුව මෙතන මේ එක තැනින් ටී-ෂර්ට් බල්ක් පිටින් ගෙනල්ලා මෙහෙම නිකන් දාලා විකුණන තැන් වලින් ගන්න එපා කියන දේ තමයි මම කියන්නේ. මොකද සමහර ඒවා වල ක්වොලිටි එක පවා වෙනස්. සමහර කට්ටිය 220 GSM කියලා විකුණනවා. දන්න කට්ටිය රැවටෙන්නේ නැහැ. හැබැයි ඒක 190 GSM ටී-ෂර්ට් එක. අර ඒ විදියට ඔයාලා රැවටෙන්නත් පුළුවන්. ඒකින්ද ඔයාලා ටිකක් අර අනිවාර්යයෙන්ම කියන්නේ මේක. මොකද ටී-ෂර්ට් print කරලා විකුණන බිස්නස් එකක මේන්ම දේ තමයි ටී-ෂර්ට් එක කියන්නේ. print එකත් වටිනවා. ඒක වෙනම දෙයක්. මම print එක ගැන ඊළඟ වීඩියෝ එකේදී කියන්නම්. මට ඔයාලට පොඩි දෙයක් පෙන්නන්නත් තියෙනවා. මගේ බ්‍රෑන්ඩ් එකෙන් ඉස්සරහට එන දෙයක් ගැන එන ඩිසයින්ස් කීපයක් ගැන ඒක මම ඊළඟ වීඩියෝ එක කතා කරන්නම්. මේ වීඩියෝ එක දිග වැඩි වෙන හින්දා. ඉතින් එහෙනම් අනිවාර්යයෙන්ම ඔය ටික මතක තියාගන්න. මට ඔයාලට එතන දෙයක් කියන්න බැරුණා. print එකේ quality කියනකොට ඔයාලා මම කිව්වනේ මුලින් sample එකක් ගන්න කියලා. sample එකක් ගන්න කිව්වට පස්සේ දැන් එතකොට ඔයාලට print කරලා දෙනවා t-shirt එක. දැන් ඔයා හිතනකො stitch එකම ඔයා මේ print කරන්න යනවා කියලා. එතනදී ඔයා යවනවා stitch එකේ image එකක්. හැබැයි background එක තියෙනවා. එතකොට එයාලා background එක clear කරලා තමයි ඔයාගේ t-shirt එකට print කරන්න ඕන. එතකොට ඔයා මුලින් බලන්න මටත් මේක ගැන මට තියෙන බෑඩ් එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. ඒකයි මෙතනදී විශේෂයෙන් මට මේ දැන් මතක් කරලා කියන්න හැදුවේ. ඒකේ කොහොම හරි මට ටී-ෂර්ට් එකක් කරගත්තා. මම සාමාන්‍යයෙන් අර ටිකක් මාකට් එක ගැන රිසර්ච් කරන ගමන් තමයි මගේ බිස්නස් එකට ඩිසයින්ස් දාන්නේ. මම මේ ළඟදි කරගත්තා. ඒක හැබැයි මම තාම දාලා නැහැ. මට මොකද මට ඒ හાર્ට් එකේ ඒ කියන්නේ ඒ බෑග්ග්‍රවුන්ඩ් එක තියෙන මට මතක විදිහට සුදු පාටද කොහෙද ඒ හાર્ට් එකේ මේ වටේ අර බෑග්ග්‍රවුන්ඩ් එක හරියට ක්ලියර් වෙලා නැහැ. හાર્ට් එකේ ෂේප් එක අර මැද හાર્ට් එකේ ෂේප් එක නැහැ හරියට. හරිද? ඒකින්ද print එක ඒකයි මම කිව්වේ sample එකක් කියන දේ හරිම වැදගත්. ගාන අඩු වුණා කියලා එකපාරට 15ක් 20ක් 10ක් purchase කරන්න යන්න එපා. satisfaction කියන එක number 1 කියන දේ හොඳට මතක තියාගන්න. මගේ business එක කරනකොට මට මේ මුණ දෙන්න උණු
නරක අත්දැකීම් කීපයක් තමයි ඔයාලත් එක්ක මේ ෂෙයා කරගත්තේ. ඒ වගේම මගේ බිස්නස් එක පටන් ගෙනත් ලොකු කාලයක් නැහැ. හරි පොඩි කාලයක්. තාම කලෙක්ෂන්ස් 2-3ක් වගේ තමයි දාලා තියෙන්නේ. මම ඒක ගැන ඊළඟ වීඩියෝ එකේදී වැඩි විස්තරයක් කරන්නම් ඔයාලට කොහොමද යුනික් විදියට දැන් ඔයාලට තේරෙනවා ඇති මම සරලවම කිව්වොත් අද වෙද්දී ස්ටිච් කියන කැරක්ටර් එක මම දන්නේ එපා වෙන තරමට ඒ කියන්නේ තියෙන ඉමේජ් එකම හැමම දදා print කරනවා. ඒ කියන්නේ සමහර මම දැකලා තියෙනවා සමහර online store වල ඒක කලර් එකටවත් මැච් වෙන්නේ නැහැ. ඒ ස්ටිච් ගේ ඉමේජ් එක කලර් එකටවත් ටී-ෂර්ට් එකේ කලර් එක මැච් වෙන්නේ නැහැ. නිකන් print කරන්න ඕන හින්දා print කරලා බිස්නස් එකක් පටන් ගත්තා කියන දේ කරන්න ඕන හින්දා කරන කට්ටියකුත් ඉන්නවා. අර එහෙම නැතුව යුනික් විදියට කොහොමද ටී-ෂර්ට් බිස්නස් එක කරන්නේ සහ ඊළඟ වීඩියෝ එකේ වැදගත්ම දේ තමයි ඔයාට ඕන ටී-ෂර්ට් බිස්නස් එකක් ඕන ඔයාගේ බ්‍රෑන්ඩ් එක බිල්ඩ් අප් කරගන්න. ටී-ෂර්ට් බ්‍රෑන්ඩ් එක බිල්ඩ් අප් කරගන්න. ඒක වැඩිපුරම මට හිතෙනවා ඊළඟ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙවි. ඔයාලට ඕන නම් යුනික් විදියට යුනික් ප්‍රොඩක්ට් සෙල් වෙන ස්ටෝර් එකක් මේක, යුනික් ප්‍රොඩක්ට් සෙල් වෙන බ්‍රෑන්ඩ් එකක් මේක කියන දේ කස්ටමර්ස්ලාට යවන්න, කස්ටමර්ස්ලාගේ ඔළුවේ රෙජිස්ටර් කරන්න ඒ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මම මගේ ටී-ෂර්ට් බිස්නස් එකේ ඩිසයින්ස් මම 8-5 ජොබ් එක කරන කෙනෙක්. ඒ ජොබ් එකත් එක්ක ඒක මැනේජ් කරගෙන මගේ බිස්නස් එක යුනික් විදියට තැනකට ලෙවල් අප් කරන්න උත්සාහ කරන කෙනෙක්. ඉතින් මගේ එක්ස්පීරියන්ස් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි මට හිතුනේ. ඒකේ පළවෙනි වීඩියෝ එක මේක. දෙවෙනි වීඩියෝ එක මම ඉක්මනටම අරන් එන්නම්. ඉතින් හොඳට මතක තියාගන්න ඊළඟ වීඩියෝ එකෙන් එන්නේ යුනික් විදියට ඔයාලා බිස්නස් එක කස්ටමර්ස්ලා අතරට ගෙනියන්නේ කොහොමද කියලා. බයි. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. මං ගිහින් එන්නම්.